Hello friends, ඉතින් ඔන්න අද වෙනස්ම වීඩියෝ එකක් කරන්න යන්නේ. අපි මෙන්න මේ බොටල් ලයිට් එකට ගිනි තියලා බලන්න යන්නේ මොකක් වෙයිද කියලා. මැද රවුම ගිනි අරන් ලයිට් එක ඉතුරු වෙයිද දන්නේ නෑ. ළමු තෙල් එහෙම දාලා ගිනි තියලා බලමු අපි. හරි, ළමු තෙල් වක් කරා. දැන් පොඩ්ඩක් ගිනි කූරක් ගහමු. එතකන් පොඩ්ඩක් ෆෝන් එක ඔහොම තියමු. බිමු. අපි දැන් ගිනි කූරක් ගහමු. මෙන්න මේ ආකාරයට ගිනි කූර හරි ගිනි ගන්නවා ඔන්න ඉතින් ලයිට් එක ගැම්මට ගිනි ගන්නවා. බලමු අන්තිමට පොඩ්ඩක් අහක් වෙලා ඉන්න ඕනේ. වීදුර විසික් කරයිවද්ද දන්නේ නෑ. ටෝල් ගාලා නිවෙනවනේ අප්පා. පොඩ්ඩක් ඉන්න අපි ඒක පත්තු කරලා බලමු. තව පාරක් ගිනි කූරක් ගහමු. මෙන්න මේ ආකාරයට. ඊට පස්සේ අපි ළමු තෙල් චුට්ටක් දාලා බලමු. අන්න හරි. එන්න එහෙම ලයිට් එකට ගිනි දැන් චුට්ටක්. ළමු තෙල් ටිකක් දැම්මා. ලයිට් එක ගිනි ගන්නවා ගැම්මට. බලමු මොනවා වෙයිද කියලා. පොඩ්ඩක් අහක් වෙලා ඉන්න ඕනේ. පැත්තට වීදුරු වීදි දන්නේ නැහැ පෙළි. ටෝල් ගාලා. වීදුර ගිනි ගන්නවා. ඔන්න වීදුර ගිනි ගන්නවා. ඔයාලා පේන ලයිට් එකේ. ප්‍රශ්න තියෙන්නේ වටේ ගිනි ගන්න නෑ ලයිට් එකේ. එහෙම. වීදුර නම් උණු වෙවි වැටෙනවා. ඔන්න වැටෙනවා බිමට උණු වෙවි. වැටෙනවා බලයිද දන්නවා. පොඩ්ඩක් පැත්තකට වෙලා යමු විද්‍යුත්වත් එක්ක ආ දැක්කන වැටෙනවා. හරි අපි දැන් ඔය පොඩ්ඩක් නිවමු බලන්න මොනවා වෙලා ඇද්ද කියලා. ඔව් මෙන්න ටැප් එක හරි ගිහලා වතුර ටික අතර ගන්නවා. ඒක වැදුන්නේ නෑ. නිවෙන්නෙත් නෑ. එක කෙමිකල් ආකාරයේ මේක ඉන්නේ හදන්නේ. හරි නිව්වා. අපි දැන් බලමු ලයිට් එක දිහා පොඩ්ඩක්. ලයිට් එකෙන් පේන ඇති දුම් දාන ගතිය තියෙන්නේ, දුම් දානවා. දැන් මං කෑ ගහන එක නෙවෙයි දැන් අරක ඇහෙන්නේ නැද්ද? හරි ලයිට් එක බලමු. වටේ නම් ගිනි අරන් නැහැ හැම. ෆෝන් එකෙත් ගාලා මොකද්ද? Tape tape cello tape. අල්ලන්න පුළුවන්, අල්ලන්න පුළුවන් ලයිට් එක. ගලවලා බලමු ලයිට් එක. මෙන්න අර දැන් ඉතින් අර ලයිට් එක අපි ගලවලා බලමු. ගිනි තිබ්බ ලයිට් එක. අල්ලන්නත් බෑ ඒක රස්නේ. ගැලවෙන්නේ නැති තැන වගේ තියෙන්නේ. හරි ගැලවුවා වීදුරුව. ගැම්මක් තමයි ඉතින් ලයිට් එක, ලයිට් එකට මොකුත් වෙලා නෑ අස්සේ තියෙන. ලයිට් එකයි අර කෑල්ලයි ඒක අස්සේ තියෙන හොඳට තියෙනවා. හොඳ ලයිට් එකක්. එළිය වීදුර ගිනි ගත්තට අස්සෙන් ලයිට් එකට මුකුත් කරලා නෑ. ලයිට් එක හොඳ ලයිට් එකක්. වීදුර ගිනි ගත්තට අස්සේ ලයිට් එක ගිනි ගන්නේ නෑ. ගිනි ගන්නේ නෑ මේ. මේක ගිනි අරන් තියෙනවා ලාඹු තෙලුත් දාලා කලින් මං ඔකට කළු තෙලුත් දැම්මා. ලයිට් එක ටේප් එකත් උණු වෙලා ඉතින් කොහොමද ගින්න ටේප් එක උණු වෙනවා. ගලවලා බලමු. හරි. මේ ලයිට් එක ඔන්න ඉතින් මේ ගානින් තියෙනවා හොඳට. ලයිට් එක මේ ලයිට් එක අස්සට මුකුත් වෙලා නෑ. පිටතින් තමයි පොඩි හානි ටිකක් වෙලා තියෙනවා ලයිට් එක ඩැමේජ්. පිටතින් මුකුත් වෙලා නෑ. බොටල් ලයිට් එක. මේකේ ප්‍රයිස් යන්නේ 55 වගේ යනවා. හැබැයි කඩවල වල නම් 100 පැනලා යනවා මං හිතන්නේ.. මේක 100 120 150ත් යන තැන් ඇති සමහරවිට. මට දෙන්න පුළුවන් 55න්. ඔන්න ලයිට් එක වීදුරුව ගිනි අරන් මෙයා වුණා. සම්පූර්ණ දැන් වීදුරුව ඒ කියන්නේ ගිනි අරන් කියන්නේ ඒක උණු වෙලා ගියා.